ඉතින් කොහොමද ඔයත් ආවේ දරු ඵල ලබා දෙන වීඩියෝ එක බලලා නම් මේ මාව අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒකට හේතුවක් තමයි මං හොර කපුවෝ ඔක්කොම අල්ලනවා. හරිද? මං දන්න විදියට ඔක්කොම මේ මට විස්තර හම්බෙනවා. මං ඒ ඔක්කොම මිනිස්සුන්ගෙන් අරන් හොර කපුවෝ, හොර මෑණිවරු ඔක්කොම අල්ලනවා. දැන් මටත් කොඩි වින කරයිද දන්නේ නෑ. කමක් නෑ. ඒ වුණාට මිනිස්සුන් අන්දන්න දෙන්න බෑ. මේ වීඩියෝ එක බලන්නකෝ. මේ තවත් දරු ඵල දෙන හොර පකුවෙක්. මේ ඇත්තිට දරුඵල නැමැති හේයින් දරුඵලයක් ලබා ගැනීම සඳහා පැමිණ සිටින මේ ඇත්තිට ඒ අවශ්‍ය දරුඵලය ලබා දීමට අවශ්‍ය ඒ සත්‍යාන්තික ඒ අවශ්‍ය ආශිර්වාදය ලබා දෙන්න, එය ලබා දෙන්න, ලබා දෙන්න, ලබා දෙන්න. ඒ අවශ්‍ය සෙත් ලබා දෙන්න, ඒ දරුඵලය ලබා ගැනීම සඳහා ඒ අවශ්‍ය සෙත් ශාන්තිය ලබා දෙන්න. මේ ඒ වගේම තමා ඔයාලා දන්න හොර කපුවෝ, හොර මෑණිවරු ඉන්නවා නම් මං නම්බරේ දාන්නම්. මට ඒ කට්ටියගේ ඩීටේල්ස්, වැඩ කරන ෆොටෝ ඔක්කොම එවන්න. මේ අපි මිනිස්සු රවට්ටන එක නවත්තමු. මට බැරි වෙයි ඔක්කොම නවත්තන්න. පුළුවන් විදියට අනිවාර්යෙන් මං නවත්තනවා. හරිද? අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මගේ නම්බරේට කෝල් අරන් හොර කපුවෝ වයින්න ගනි. කමක් නෑ ගන්න. මං ඕන වෙලාවක ආන්සර් කරනවා. තව දෙයක්, අවංක විදිහට හොඳ විදිහට වැඩ කරන කපු මහත්තුරු ඉන්නවා නම් ඔයාගේ දේවාලේ මිනිස්සු අතරට යවා ගන්න. එතකොට මේ ඒකට මං උදව් කරන්නම්. මට මැසේජ් එකක් දාන්න අඩු මුදලට අඩු ගානට ඔයාට ප්‍රොමෝෂන් එකක් කරලා දෙන්නම් මගේ මේ චැනල් එකෙන්ම. මේ හැබැයි මිනිස්සුන්ගේ සාක්ෂි අවශ්‍යයි. ඔබතුමා හරියට වැඩේ කරනවා කියලා. ඊට පස්සේ තමයි මං ඒ වැඩේ කරන්නේ. මේ සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක දාගෙන යන්න. තවත් හොර කපුවෙක්ගේ වීඩියෝ එකක් බලන්න ලෑස්ති පිට.